හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ 79 වෙනි පාඩම. 79th lesson. අද මම ඔයාලට අරගෙන ආවේ තවත් වාක්‍ය රටාවක්. එහෙමනම් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. හොඳයි. අද අපි බලන්නේ මෙන්න මේ seem කියන වාක්‍ය රටාව තමයි අද අපි කතා කරන්න යන්නේ. හොඳයි. එහෙමනම් අපි බලමු මෙන්න මේ seem කියන වාක්‍ය රටාව. සරලම අර්ථ seem කියන්නේ යාළුවනේ යම් දෙයක් අපිට ඒ වගේ පේනවා. seem to be කිව්වොත් යමක් වගේ පේනවා. මේක අපිට මේ වගේ දැනෙනවා. පේනවා. ඒ දේ අපිට ඒකෙන් අපිට ඒ වගේ දෙයක් පේනවා කියන එක තමයි මෙන්න මේ seem to කියන එකේ අර්ථය වෙන්නේ. මේ seem to යෙදෙන ආකාර අනුව අපිට සරල රටා තුනක් ගන්න පුළුවන්. අපි බලමු මෙන්න මේ කියන සරල ආකාර මොනවද? මේ කියන pattern මොනවද කියන එකයි අද අපි කතා කරන්න යන්නේ. She seems to be innocent. She seems to be innocent. She කියන්නේ ඇය. Seem to be innocent. මේ වාක්‍යයේ තේරුම තමයි ඇය අහිංසකයි වගේ පේනවා. අපි ඇත්තටම දන්නේ අහිංසකද කියලා. නමුත් ඇයගේ හැසිරීමෙන් කතා කරන විලාසයෙන් අපිට පේනවා අහිංසකයි කියලා අපි යම්කිසි අදහසක් ගන්න. මෙන්න මේ වගේ අවස්ථාවල අපි මෙන්න මේ කියන seems to කියන වාක්‍යයට යොදා ගන්නවා. She seems to be innocent. ඇය අහිංසකයි වගේ පේනවා. He seems to be clever. ඔහු දක්ෂයි වගේ පේනවා. එයා දක්ෂයි. ඔහු දක්ෂයි වගේ පේනවා. කතා කරන විදිහින් යම් කිසි වැඩක් දුන්නාම මේ දේ කරන විදිහින් අපිට පේනවා එයා දක්ෂයි වගේ. He seems to be clever. ඊළඟට අපි බලමු තවත් වාක්‍යයක්. You seem to be angry with me. අන්න මගේ යාළුවා එක්ක මම කතා කරගෙන ඉන්න. යාළුවා වෙනදා වගේ කතා කරන්නේ. වෙනස්. මට වෙනසක් තේරෙනවා. ඒතර මම අහනවා ඔයා මාත් එක්ක තරහද? ඔයා මාත් එක්ක තරහද කියලා මම ප්‍රශ්න කෙලින්ම අහන්න නැතුව ඔයා මාත් එක්ක තරහයි වගේ පේනවා. ඒතර කොහොමද අපි කියන්නේ? You seem to be angry with me. You seem to be angry with me. Nimal seem to be interested in reading novel. නිමල් කියලා පුද්ගලෙක් ඉන්නවා. මේ පුද්ගලයා ඉඳලා හිටලා නවකතා අරන් යනවා පේනවා. මම දකිනවා. ඒතර මම කියනවා නිමල් නවකතා කියවන්න කැමති වගේ පේනවා. නිමල් seems to be interested in reading novel. මේ වාක්‍ය රටාව තුළ අපි seems to be කියන වාක්‍යාංශයත් එක්ක තමයි යොදාගන්නේ. ඒක වචනයක් නම් අපි seems කියලා ගන්නවා. බහුවචනයක් නම් නැත්නම් බහුවචන විදිහට සලකන වචනයක් නම් උත්තරය දෙන්නේ අපි seem to කියලා ගන්නවා. seems to be නැත්නම් seem to be. seem to be angry, seem to be clever. ඔන්න ඔය විදිහට seem to be වලට පස්සේ නාම විශේෂණයක් adjective එකක් එන්න පුළුවන්. ඒ වගේම be verb එකක් වෙනුවටත් මේක යොදා ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරලා තියෙන මේ අවසාන වාක්‍ය යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන්. interested in කියන අපි කලින් කතා කරපු වාක්‍ය රටාවකුත් මෙතනදී එකතු වෙලා තියෙනවා. interested in කියන්නේ යම් කිසි දෙයක් කරන්න කැමති කියන interested in. අපි මේක කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා. මම ඔයාලට කාඩ් එකක් දාන්න මේකේ. හොඳයි. එතකොට අපිට ගන්න වෙන්නේ නිමල් seems to be interested in reading novel. නවකතා කියවන්න කැමති වගේ පේනවා. වගේ පේනවා කියන අදහස තමයි මේ seems to be කියන එකෙන් එන්නේ. ඒතර අපි මේ seems to කියන එකේ පළවෙනි ආකාරය තමයි seems to be කියලා අපි එකතු කරගෙන adjective එකක් හෝ එහෙම නැත්නම් යම් කිසි වාක්‍යාංශයක් එක්ක යම් කිසි දෙයක් කරනවා. එහෙම නැත්නම් ඒ වගේ පේනවා. අහිංසකයි වගේ පේනවා. දක්ෂයි වගේ පේනවා. ආදී වශයෙන්. ආකාරය තමයි යාළුවනේ මේ seems to be එකත් එක්ක අපි present participle එකක් යොදනවා. ing form එක. යම් කිසි ක්‍රියාවක් මේ මොහොතේ වෙනවා කියන එක අපි යොදා ගන්නවා. මෙන්න මේ seem to be කියන එකත් එක්ක. seem to be working, seem to be eating, seem to be drinking. මොහොතේ බොනවා වගේ පේනවා. he seem to be drinking tea. අපි බලමු එහෙනම් වාක්‍ය කීපයක්. You seem to be sleeping. ඔයා නිදි වගේ පේනවා. යම් කෙනෙක් ඔළුව පාත් කරගෙන මේසෙ උඩ තියාගෙන ඉන්නවා. අපි කියනවා ඔයා නිදි වගේ පේනවා. You seem to be sleeping. He seems to be telling a lie. යම් කෙනෙක් ගොත ගහ යම් කිසි දෙයක් කියනවා. ඒකට අපිට තේරෙනවා මෙයා නිකන් බොරුවක් කියනවා වගේ. ඒ ළඟ ඔහු බොරුවක් කියනවා වගේ පේනවා. He seems to be telling a lie. He seems to be telling a lie. It seems to be raining now. දැන් වහිනවා වගේ පේනවා.
It seems to be raining now. You seem to be joking with me. මාත් එක්ක විහිළු කරනවා වගේ තියෙනවා. අපි හිතමු යම් කෙනෙක් රවට්ටන්න විහිළුවක් කරනවා. රවට්ටන්න එනවා වගේ වෙලාවස්වල අපි කියන්නේ. මාත් එක්ක විහිළු කරනවාද? කොහොමද කියන්නේ අපි ඒක seem to දාලා you seem to be joking with me. මෙතන අපේ pattern එක එහෙම නැත්නම් අපේ structure එක තමයි යාළුවනේ seem to be එක ක්‍රියාපදයේ ing form එක. ඊළඟ ආකාරය තමයි යාළුවනේ මෙන්න මේ seem to have කියන එක. යම් කිසි දෙයක් කරලා ඉවර වෙලා. යම් කිසි දෙයක් කරලා ඉවරයි. මෙතන අපි යොදාගන්නේ past participle form එක verb එකේ. have එක past participle. අපි එනම් උදාහරණ ටිකක් බලමු. She seems to have cried. ඇය අඬලා තියෙනවා වගේ පේනවා. දැන් අඬන්නේ නැහැ. නමුත් අපිට සාක්ෂි දෙනවා ඇය අඬලා කියලා අපිට හිතෙනවා. කඳුළු පිහදාපු ආකාරයක් මොකද එන මූණ රතු වෙලා තියෙන අපි මෙතන කියනවා ඇය අඬලා තියෙනවා වගේ පේනවා. දැන් අඬන්නේ නැහැ. නමුත් අපිට හිතලා ගන්න පුළුවන් ඒ වගේ. ඒ වගේ අවස්ථාවල අපිට දාගන්න බලලා මෙන්න මේ කියන seem to have cried. seem to have කියන form එක. She seems to have cried. ඇය අඬලා තියෙනවා වගේ පේනවා. ඊළඟට you seem to have made a mistake. ඔයා මොකක් හරි වරදක් කරලා තියෙනවා වගේ පේනවා. You seem to have made a mistake. He seems to have told a lie. දැන් බොරුවක් කියලා තියෙනවා වගේ පේනවා. ඔහු බොරුවක් කියලා තියෙනවා වගේ පේනවා කියලා කොහොමද අපි කියන්නේ? He seems to have told a lie. He කියන ඔහු seems to have told a lie. බොරුවක් කියලා තියෙනවා වගේ පේනවා. නිමාලි seems to have delivered the baby. නිමාලි seems to have delivered. Deliver කියන්නේ දරුවෙක් ප්‍රසූත කරනකොට අපි කියනවා deliver the baby. Deliver the baby. දරුවෙක් ප්‍රසූත කරනවා. ඒකට නිමාලි දරුවෙක් ප්‍රසූත කරලා තියෙනවා වගේ පේනවා. pregnant ලා ඉඳලා ඊළඟට pregnant ලා තියෙන්නේ නැති. මෙතන අපි කියනවා දරුවා පිළිසිඳ ප්‍රසූත කරලා තියෙනවා කියලා. She seems to have cried. ඇය අඬලා තියෙනවා වගේ පේනවා. ඒ අවස්ථාව වෙනකොට යම් කිසි කාර්යයක් සිදු වෙලා අවසానයි. මෙන්න මේ අවස්ථාව අපි දාගන්න යාළුවනේ seem to have කියන form එක. ඒතර අපි කතා කරා seem to be එකත් එක්ක adjective එකක්, seem to be එකත් එක්ක verb එක ing form එක සහ seem to have එකත් එක්ක past participle. එහෙමනම් අපි නැවතත් අලුත් පාඩමකින් හමු වෙමු. ඔයාලත් හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න ඉංග්‍රීසි YouTube නාලිකාව. Thank you.